ආයිබෝන් වලට සුබ දවසක්. ඉතින් ගොඩාක් රස්නේ ගොඩාක් දාඩිය දාන කාලයක් මේක. ඉතින් නිතරම තිබහ හැදෙනවා. ගෙදරට එන අමුත්තන්ට ඒ වගේම ඔයාලට හදලා රස බලන්න පුළුවන් ගොඩාක් රස මොජිටෝ පානේ ගෙදර ලේසියෙන්ම හදාගන්න විදිය අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපි දාඩිය දානලාට ගෙදර එන අමුත්තන්ට තේ දෙන්නේ නැහැ. ඉතින් කූල් බීම් එකක් තමයි දෙන්නේ. නමුත් කඩෙන් ගේන ෂණික කූල් බීම බොනවට වඩා මේ විදිහට එකක් හදලා ඔයාලට අමුත්තන්ට දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට රස බලන්න පුළුවන්. ඉතින් මේවා සුපිරි බීම සල් වල තියෙනවා ගොඩක් මිල අධිකයි. ඔයාලට ගෙදර ලේසියෙන් පහසුවෙන් හදාගන්න විදිය අද මම වීඩියෝ එකකින් කරනවා. ඉතින් කෝඩියල් එකක් බොනවට වඩා ඒ වගේම ෂණික පැණි බීමක් බොනවට වඩා මේක ඔයාලට තිබහ නිවන්න ඉතාමත්ම හොඳම පානයක් කියලා මට හිතුණා. අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මේ මොජිටෝ බීම එක ඔයාලට කැමති විදිහට හදාගන්න පුළුවන් කැමති පළතුරු දාලා අද මම හදන්නේ දෙහි වලින්. ඉතින් ඉදිරියේදී මම අනිත් පළතුරු වලිනුත් හදන විදිය ඔයාලට වීඩියෝ කරන්නම්. ඉතින් දෙහි ගෙඩි දෙකක් මම අරගත්තා. දෙහි ගෙඩි එකමාරක් ඇති එක්කෙනෙකුට එක වීදුරුවක් හදාගන්න. ඊට පස්සේ මින්ට් ඒ කියන්නේ මිංචි කොළ වන වෙනවා. මේවා දැන් ගොඩක් සුපර් මාකට් වල තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් කරපිංචා රම්පේ තියෙන තැන්වල මේවා තියෙනවා. ඉතින් මිංචි කොළ ඉති 3-4ක මේ වගේ කොළ ටික ඕන වෙනවා. හොඳ ෆ්‍රෙෂ් ඒවා ගන්න තියෙනවා නම් හොඳයි. දෙහිත් හොඳ අලුත් ඒවා අරගන්න කොළ පාට දෙහි. ඉතින් මිංචි දණ්ඩ අයින් කළා මම කොළ ටික අරගත්තා. ඉතින් මේ දෙහි හොඳට සෝදලා පිරිසිදු කරලා අරගන්න ඕනේ. මම දෙහි පෙති කපා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ හීනියට පෙති පෙති මේ විදිහට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ ටික පොඩ්ඩක් තලා ගන්න යන්නේ. ඉතින් මේ මොජිටෝ බීම එක හදාගන්න බ්ලෙන්ඩ් කරලා එහෙම ගන්නෙ නැහැ. මේ විදිහට තලා ගන්න ඕනේ. ඉතින් වලට වංගෙඩියක් නැත්නම් මොකක් හරි දීසියක දාලා මේ ටික හොඳට අතින් පොඩි කරගන්න. මිංචි කොළ ටිකයි දෙහි කෑලි ටිකයි හොඳට අතින් මිරිකලා පොඩි කරගන්න. වංගෙඩියක් නැත්නම් මෙහෙම කරන්න. මම පෙන්නන්නම් තලා ගන්න ඕන ප්‍රමාණය. දෙහි කොළයි මිංචි කොළ ටිකයි මේ විදිහට හොඳට තැලෙන්න ඕන. දෙහි වල ඇට තැලෙන්නේ නැති විදිහට වැඩි හයියෙන් තලන්න නැතුව පොඩ්ඩක් මේ විදිහට තලා ගන්න ඕනේ. මිංචි කොළ ටික ටිකක් තැලුණාට කමක් නැහැ. හොඳට මේ ගානට තැලුණාම ඇති. ඊට පස්සේ ඊතර දෙහි ගෙඩියෙන් මම භාගයක් අරගෙන මේ විදිහට ඒකේ ඉස්ම ටික මිරික ගන්නවා. ඉතින් මෙහෙම මිරිකගෙන මේකේ ඇට අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ අයිස් කැට අවශ්‍ය වෙනවා. මම ෆ්‍රිජ් එකේ තිබිච්ච අයිස් ට්‍රේ දෙකම අරගෙන ආවා. අරගෙන අයිස් කැට ටික අයින් කරගත්තා මේ විදිහට. ඊට පස්සේ මේ අයිස් කැට ටික පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ගොඩාක් කුඩු වෙන්න නෙමෙයි සාමාන්‍යයෙන් පොඩි පොඩි කැට කැඩෙන්නේ මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්න. ඊට පස්සේ මම එක වීදුරුවකට සෑහෙන තමයි මේ අරගත්තේ. මම මේ හදන වීදුරුව අරගෙන ඉස්සෙල්ලාම මිංචි කොළ ටිකයි දෙහි ටිකයි මේ විදිහට දා ගන්නවා. දාලා හැන්දෙන් තව චුට්ටක් මේ විදිහට තලා ගන්න ඇතුළට තද වෙන්න. දැන් මම මේකට ලුණු චුට්ටක් එකතු කරනවා. ලුණු තේ හැඳි කාලක් විතර. ඊට පස්සේ ඒකට මම දෙහි බෑව මිරික ගත්ත ටික දා ගන්නවා. ඉතින් ඔයාලට තේ හැඳි වලින් නම් දෙකක් දාගත්තම ඇති. ඊට පස්සේ අයිස් කැට ටික දා ගන්නවා මම. ඊට පස්සේ අයිස් කැට ටික දාගෙන මේ තියෙන්නේ මම ගත්තේ ස්ප්‍රයිට්. ඉතින් ඔයාලට මේකට 7 up ගන්න පුළුවන්. ස්ප්‍රයිට් ඒ වගේම ලෙමනේඩ් ඒවා වුණත් ගන්න පුළුවන්. ඉතින් මේවට අකමැති නම් සෝඩා එකක් අරගන්න. ප්ලේන් සෝඩා එකක්. සෝඩා ගන්නවා නම් ඔයාලට මේකට සීනිත් දාගන්න වෙනවා. ඉතින් පිටි සීනි වගේ දෙයක් එකතු කරගන්න ඉක්මනින්ම දිය වෙන එකක් සෝඩා දානවා නම්. එහෙම නැත්නම් සීනි අගුණ කෙනෙක් නම් නිකම්ම හදාගන්න සෝඩා වලින්. ඊට පස්සේ මේ විදිහට මම ස්ප්‍රයිට් ටික එකතු කරා. එකතු කරනකොට මේ ටික උඩට එනවා ලස්සනට. ඊට පස්සේ හැන්දෙන් පොඩ්ඩක් කලවම් කරගන්න. වැඩි මේ කෑලි යටට යන්න කලවම් කරන්නේ නැතුව පොඩ්ඩක් කලවම් කරගන්න දෙහි ඒ වගේම ලුණු ටික කලවම් වෙනකම්. ඉතින් මේ තියෙන්නේ අපේ රස මොජිටෝ පානය. මේ කාලේට ඉතාමත්ම ගැලපෙන හින්දා මට හිතෙනවා මේ වගේ වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් රස්නේ දවසක දවල් දවසකට මේක ඔයාලට අමුත්තන්ට සංග්‍රහ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලටත් හදලා රස බලන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් වෙනද වගේම ලයික් එකක් දාලා අදහසකුත් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති එකෙන් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් වල සියලුම දෙනාට.